හලෝ ගයිස්, කොහොමද? ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ ඔමාන් වල තියෙන බ්‍රෙඩ් එකක් කන්න. ඉතින් මේ බ්‍රෙඩ් එක මොනවාද කියලා මෙනු එක කියවලා බල බල හිටියා. ඊට පස්සේ ඉතින් පරක්කු වෙයි වගේ නිසා කෝක් එකක් බිව්වා. ඉතින් මෙන්න මේ පේන එක තමයි මේගොල්ලන් කියන්නේ ඔමානි ෆේමස් බ්‍රෙඩ් කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් බං මේක බ්‍රෙඩ් එකක් නෙමෙයි. මේක ඇවිල්ලා රොටියක්. ඉතින් මම ගත්තේ චීස් ඇන්ඩ් හනි කියන වැරයිටි එක. ඉතින් එක එක වැරයිටිස් තියෙනවා. ඉතින් මේක ඇතුලේ මේ වගේ චීස් ටිකක් දාලා ඒ වගේම හනිත් දාලා හදපු අයිටම් එකක්. ඉතින් මට නම් මේක දැක්ක ගමන් පේරුනේ නිකන් ලංකාවේ අපි කන ඔය දෝස එකක් ඇතුළත චීස් එකයි හනි දාලා වගේ. හැබැයි අමුතු රහක් තියෙනවා මේකේ. ඉතින් මේකට බනින්න දෙයක් නෑ. හැබැයි ඉතින් මේක බයිසා තුන්සීයක්. තුන්සීයක් කියන්නේ ඉතින් ලංකාවේ සල්ලි වලින් ගත්තම රුපියල් අපි හිතමු දෙසිය ගාණක් විතර වෙයි කියලා. ඉතින් පාඩුත් නෑ. නියම අයිටම් එකක්. කාලා බලන්න ඔයගොල්ලන් ඔමාන් වල නම් ඉන්නේ. ඉතින් මේ ගත්ත කඩේ විස්තර ඔක්කොම කියන්න යන්නේ නැහැ මං. ඉතින් ඔයගොල්ලන්ට ඕනේ නම් මට කමෙන්ට් එකක් දාන්න මං ඒවා අරගෙන එන්නම් පස්සේ වීඩියෝ වල. ඉතින් දැන් ලංකාවේ දෙයියනේ කියලා වීඩියෝ කරගෙන හිටපු මට දැන් ඔමාන් වලට ඇවිල්ලත් බනින්න චාන්ස් එකක් හම්බෙලා තියෙනවා.